අදත් මම අර්පණක් ඇදුවෙන් ගුටි කෑවනේ. පලඩෝ ජගත යන්න. කුස රජ්ජුරුවෝ පබාවතී හින්දා කොච්චර දුක් විඳද? එහෙව් එකේ මේවා මොනාද ඩෝ? කෙල්ල මට ලවුනේ. අයියා. අයියා මොන හැලපේද්ද බං මට? පිටි. හරි උඹ කිව්වා හරි. තනිකර පිටි. පිටි මුට්ටයක් ඕක. පිටි ගෝණිය කඳයි බඩයි විතරයි. මොලේ කලඳක් නෑ. කේප වස්සේ. අම්මෝ. පියාඹන පිවිසි උඹට කියලා තියෙනනේ අපේ නංගි පස්සෙන් එන්න බා කියලා. අම්මේ ආයි නොදකින් ගුරුලා යන. අඩෝ රෝසා මාත් මේ විදියට උඹ දැනගනින් මාත් හොඳ චණ්ඩියෙක් සමයි අඩෝ. අඩෝ මේ ගමේ චණ්ඩි දෙන්නෙකුට බෑ හරිද? එකම චණ්ඩියයි ඒත් මම රෝසා. අඩෝ උඹට පුළුවන් දෙක මාත් එක්ක කැප්පෙන්න නේද? රෝසා නෙමෙයි උඹ පූසා. දුටුගැමුණු.